නැතත් පණ ගැහෙන තුරුණු මතකයන් තාමත් ජීවත් වන ප්‍රේමණීයම නිල්වලාව. ඒ ප්‍රේමයට අවුරුදු 39ක් දැන්. මතකද ඒ ප්‍රේමයට මුල පුරපු දවස? අපි තමයි නිල්වලා ජාතික විද්‍යාපීඨයට ආපු පළමු කණ්ඩායම. ඒ අයිතිය නම් කාටවත්ම අයිති කරගන්න බැරි අයිතියක්. අපි පය නොගහපු තැනක් නිල්වලාවේ නැති තරම්. දැන හැඳුනුම්කම් නැතුව ආව අපි පීඨයෙන් ගියේ ආත්මගත බැඳීම් තුරුළු කරගෙන. නිල්වලාවේ සීමා මායිම් ඇතුලේ කැරලි ගහපු සුන්දරතම කැරලිකාරයෝ වුණෙත් අපි. එකම ජීවිතය ඇතුලේ කිසිම දවසක ඔබට මට ඒ අතීතයට භෞතිකව යා නොහැකි බව සත්‍යයක් වුවත් අපේ මනෝලෝකයේ අති සුන්දරතම පරිච්ඡේදය නිල්වලා නමින් සදාතනිකව වෙන් වී ඇති බව පරම සත්‍යයක්. මේ ගහකොළ, නේවාසිකාගාර, භෝජනාගාරය, ක්‍රීඩා පිටිය, ක්‍රීඩාගාරය, බුදු මැදුර, පන්ති කාමර, විද්‍යාගාර, ගෘහ විද්‍යාගාර, ශ්‍රවණාගාරය, මේ හැම තැනකම ශේෂ වූ විසල් මතකයක් අපි හැමෝටම තියෙනවා. ජීවිතේ බරක් පතලක් අරමුණක් නැතිව ආව අපිට ජීවිතාවබෝධය දුන්නේ ආදරණීය නිල්වලා විද්‍යාපීඨයයි. අපිට හිටියේ ජීවිතය වචනයෙන් වචනය ගලපලා දුන්න ආදරණීය ගුරුවරු. අපිට තියෙන වගකීම රටක අනාගතය හා බැඳෙන ආකාරය අපිට කියා දුන්නේ ඔවුන්. මට හිතෙන්නෙම නිල්වලාව හුස්ම ගන්න ජීවාත්මක තැනක් කියලා. එයාට කියන්න බොහෝ දේවල් ඇති අපි ගැන. එයාටත් අපිව අමතක කරන්නම බෑ. මොකද අපි තමයි එයාගේ තුරුලේ පහස ලැබූ පළමු කණ්ඩායම. මග හරින්නම බැරි ඇස් එකිනෙක ගැටී හදවතට විදුලි සැර දැනුණු ඒ මොහොත තාමත් උණුසුම්ම මතකයක්. එහෙම පටන් ගත්ත බොහෝ සබඳකම් සාංසාරික බැඳීම් බවට පත් වුණා. ඒත් සමහරුන්ට තිබුණේ ඒක පාර්ශවීය ප්‍රේමයක් පමණයි. තවත් සමහරුන්ගේ සබඳකම් ප්‍රේමයේ මල්පල නොදරාම වියැකී ගියා. දැන් කොච්චර කාලයක්ද? වෙලාවකට පුදුමයි මේ හැම දෙයක්ම ඔබ දරාගත්තේ කොහොමද කියලා. ඇතැම් තැන්වල අනාගත ගුරුවරයෙකු තැනීමේ සම්මතයන් අතික්‍රමණය කරමින් අපේ සබඳකම් මේ ප්‍රේමණීය පරිසරයේ විහිදී ගියා. දැන් අපි ජීවිතේ පරිණත වෙච්ච මිනිස්සු. එදා අපි ළඟින්ම හිටිය අය එයාලගේ මතකය පමණක් ඉතිරි කරමින් යන්නටම යන්න ගිහින් ඉතිරි වුණ ඔබත් මමත් ජීවිත අග්ගිසිවල එහෙ මෙහෙ වැනෙමින් ඉන්නවා. කොයි මොහොතක අපිටත් යන්න වේද කියලා කවුද දන්නේ? ඉතින් ජීවත් වන මොහොත හොඳම මොහොත විදිහට හිතාගෙන ජීවත් වෙමු. යලි කිසිදාක මේ ජීවිතය මේ විදිහටම අපිට ලැබෙන්නේ නෑ. මේ හමුවීම වටින්නෙම ඒ නිසයි. ඇතැම් විටක මේ ජීවිත කාලේ ඇතුළත යලි අපි හමු නොවේවි. ඉතින් ප්‍රිය සබඳ මතකයන් අතර අතරමංව ඔබ ඔබව හොයාගෙන යන්න. තුරුණු ඔබ සමග තුරුණු ඔබ ඔබටම මුණ ගැසේවි. තුරුණු ඔබ සමගම තනිව දොඩමළු වන්න.. මේ නිල් වලා මතකයන් එක්ක සදාතනිකව ජීවත් වන්න මියෙන තුරාවට.